සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. හැමෝම පරිස්සමෙන් ඇති කියලා හිතනවා. හැමෝම මේ වැස්සත් එක්ක පරිස්සමෙන් ඉන්න. ඉතින් පොඩි පැකේජ් කිහිපයක් අද අරන් ආවා. මුලින්ම බලන්නකෝ මෙන්න මේ ෆ්ලෑෂ් එකේ ලස්සන. මේ පළවෙනි මල, මේකේ දෙවෙනි තුන්වෙනි මල් ඇත්තටම මාරම ලස්සන වෙයි. මාරම ලස්සන ෆ්ලෑෂ් එකක්. ඔන්න මල් වල ලස්සන බලන්න වීඩියෝ බලන අයට තමයි ඉතින් මෙන්න මේ ෆ්ලෑෂ් එක ඔයාලටත් පෙන්නන්න ඕන කියලා හිතුණා. මේ ලස්සන ෆ්ලෑෂ් එකේ හැඩ බලන ගමන් අද පොඩි පැකේජ් එකක් තියෙනවා. මෙන්න මේ පොඩි පැළ පහක පැකේජ් එක තියෙනවා. ඒකට තියෙනවා මෙන්න මේ ඇලෙග්‍රියා, මේක පඳුරට හැදෙන්න ඇවිල්ලා තියෙන්නේ. මේ කොළ දෙකක් විතර නම් කාලා තියෙනවා සතෙක්. තියෙනවා වැනිලා පඳුරක්. මෙන්න මේ ලස්සන වයලට් ලව් එක තියෙනවා. මෙන්න මේ ලාවා ප්ලාන්ට් එක තියෙනවා. ඒකටම තියෙනවා මෙන්න මේ මනි ෆ්ලෑෂ් ටිකක් උස ප්ලාන්ට්. උස ප්ලාන්ට් එකක්. ඉතින් මෙන්න මේ පොඩි පැළ පහක පැකේජ් එක අවශ්‍ය කෙනෙකුට රුපියල් 2500කට ගන්න පුළුවන්. මෙන්න මේ ලස්සන ලිවියම් සීඩ් එක බලන්නකෝ. මාරම ලස්සනයි. මේ තව කැකුලක් එන ගමන් ඒකේ මල් වගේම කොළ ටිකත් හරි ලස්සනයි. චූටි පැළයකුත් දාන ගමන් තියෙන්නේ පැළ දෙකක්. චූටි පැළ දෙකක්. මෙන්න මේ ලස්සනම ලස්සන ලිවියම් සීඩ් එක. මේ ලිවියම් සීඩ් එක අවශ්‍ය කෙනෙකුට රුපියල් 4500කට ගන්න පුළුවන්. ගොඩක් වටිනවා. මේ බලන්න කොළ ටික මාරම ලස්සනයි. ඉතින් මෙයාව අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ පොට් එක පිටින්ම එවන්න පුළුවන්. ලස්සන පොට් එකකට දාලා තියෙන්නේ. මෙයාව ගන්න පුළුවන්. කොළ ගොඩක් තියෙන කට් කරගන්න පුළුවන් ලස්සන ෆ්ලෑෂ් මේ ලිවියම් සීඩ් එකක්. වැස්සත් එක්ක දලු දාලා මාරම ලස්සනක් තියෙන. බලන්නකො ලස්සන කොළ. වැස්සත් එක්ක දිලිල්ල නාශක පාවිච්චි කරන්න ඕන. හැබැයි මට නම් වැස්සත් එක්ක පාවිච්චි කරන්න බැරි වුණා. වැස්සේ වැඩි නිසා. ඔයාලගේ වගාවත් පරිස්සම් කරගන්න දිලීර නාශක යොදලා මේ දවස්වල තියාගන්න හැමෝම පරිස්සමෙන් ඉන්න කියනවා. අද පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 075 93 26 971 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. සුබ දවසක් හැමෝටම.